මේකේ මම වීඩියෝ කරේ මේකේ අතින් අල්ලගෙන කැමරාව අතින් අල්ලගත්තා මේකේ මයික් ඔක්කොම වැහෙනවා. ඔව් සල් සහන්සෝ YouTube channel ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කොහොමද කට්ටිය හොඳින් ඉන්නවද? අද යන්න හිතුවා මේ කැමරාවට ස්ටික් එකක් ගන්න. බලමු ලෙන්ස් කැමරා කියලා ෂොප් එකක් තියෙනවා මෙතන මේ ෂුක් එකේ යන පාර තියෙනවා. අපි ගිහිල්ලා බලමු. මෙතන තියෙන ලෙන්ස් කැමරා එක අපි ගිහින් බලමු ඇතුලේ මම බලන එක තියෙයි කියලා. ഇന്ന് കൊടുക്കണ്ട. මේක ගත්ත GoPro Action 3කට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ හැන්ඩල් එක විදියට කරන්න පුළුවන් ඇන්ගල් ටික දාලා තිනවා බොක්ස් එකේ පේනවද දන්නේ මේ මෙතන තියෙනවා. සෙල්ෆි ස්ටික් එකක් විදියට චූටි මිනි පෝඩ් එකකුත් තියෙනවා. අපි අන්බොක්ස් කරලා බලමු. මේ දෙනවා ලයිෆ් ටයිම් වොරන්ටි කාඩ් එකක් තියෙනවා. ෂොප් එකෙන් කිව්වා ෂොප් එකේ වොරන්ටි එකක් දෙන්නේ මේ වෙබ්සයිට් එකේ තමයි තියෙන්නේ කිව්වා වොරන්ටි. ගත්ත ගාම මෙහෙම තියෙන්නේ. මේ වගේ පැකේජ් එකක් දාලා මේ ගත්ත ගාම මෙන්න මෙහෙම තමයි GoPro logo එක තියෙනවා. සයිඩ් එකෙත් තියෙනවා. මෙන්න එහෙම තමයි දිගාරින්න වල ඇක්ෂන් එකක් විතර වෙන්න හැ. අන්න මේක අකුල්ල මෙතන කැමරාව හයි කරලා පාවිච්චි කරන්න පුළුවන්. අයට මේක ගලවපුවම තියෙනවා පොඩි මිනි පෝඩ් එක. මේක එන්න එහෙම හයි කරපුවා මේක ස්ටෑන්ඩ් එකක් විතර පාවිච්චි කරන්න පුළුවන්. මේක අද්‍රේස් කරලා මේකේ හැන්ඩල් එක විතරක් මෙහෙම පාවිච්චි කරන්න පුළුවන්. තුන් විදිහකට මේක පාවිච්චි කරන්න පුළුවන්. අපි කැමරා ෆික්ස් කරන බලමු මොනවා වගේ. තව මොනවද තියෙන්නේ? සයිඩ් එකෙන් බලපුවම එක මවුන්ට් එකක් තියෙනවා. මෙන්න මෙහෙම පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ මේක තමයි බෑක් කවර් එක. ක්ලියර් සේෆ්ටි දැන්. එහෙම වීඩියෝ කරන්න පුළුවන්. ප්‍රොෆෙෂනල් අර කැමරාවක් විදියට මෙන්න මෙහෙම තමයි පේන්නේ. මේකේ අල්ට්‍රා වයිඩ් දැම්මම මෙන්න මෙහෙම තමයි පේන්නේ. එනේ ලොකු වයිඩ් එකක් ගන්න පුළුවන්. මේක සෙල්ෆි ස්ටික් එකක් දිගෑරියා වගේ තමයි. සෙල්ෆි ස්ටික් එකක් වගේ එක මාර වටිනවා. ඔන්න හොදා මේක පේන්නේ. හැන්ඩල් එකත් වෙනම ගලවලා මේ හැන්ඩල් එක විතරක් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ පුංචි හැන්ඩල් එක දාගත්තාම මේ පොඩි හැන්ඩල් එක දාගත්තාම පේන විදිය යට තියෙන්නේ ස්ටෑන්ඩ් එකෙත් මේ උඩ ගලවන්න උඩ කෑල්ල මෙහෙම ගලවන්න පුළුවන්. මෙන්න මේ ගලවන්න පුළුවන්. ඒ ගලවපුවා මේකේ තියෙන ට්‍රේඩ් එක ස්ටෑන්ඩ් එක දිගහැරපුවාම මෙන්න මෙහෙම තමයි පේන්නේ. ඔන්න ඔය විදිහට තමයි පොඩි ස්ටෑන්ඩ් එකෙන් පේන්නේ. ස්ටෑන්ඩ් එක මාර වැඩක් ගන්න පුළුවන්. නියමයි. මාර ක්වොලිටි ගන්න ටිකක් වැඩි තමයි. ඒ වුණාට වැඩක් ගන්න පුළුවන්. මේ තමයි මේකේ බෑක් කවරේ බොක්ස් එක. මෙන්න මෙහෙම තමයි බෑක් කවර් එක තියෙන්නේ. රබර් බිල්ඩ් එක. මේකේ තියෙනවා කැමරාවේ ලෙන්ස් එකටත් රබර් එකක්. ඒක මාර වටිනවා. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ.
බොක්ස් එක ඇතුලේ තියෙන මේ පටියක් තියෙනවා. කවර එක දැම්මම මෙහෙම තමයි GoPro එක පේන්නේ. සේෆ්ටි හොඳයි. ආයේ මේකේ තියෙන කැමරා ලෙන්ස් එක කවර් එකක්. එකත් වටනවා. ඉතින් ඔන්න ඔහම තමයි. එහෙනම් SL සහන් ෂෝ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම ගිහින් subscribe කරලා තියන්න. ඉදිරියට මේ වගේ අලුත් වීඩියෝ ගොඩක් වලට අරගෙන එන්නම්. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේක තමයි අද vlog එක. අද මේකට කවර් එකකුත් දැම්මා. මේකට ස්ටෑන්ඩ් එකකුත් ගත්තා. ඒක ගත්තා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. මගේ Facebook page එක තියෙනවා SL සහන් show official page එක. ඒකත් ගිහින් like කැමති නම් like කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. මං ඉන්නේ මේ කෝණේච්චල ඉඳන් තමයි අර අන්බොක්සින් වීඩියෝ එක කරේ. මම පෙන්නන්න කෝණේච් ටිකක් වටේ. මෙතන තමයි ලොකුම ට්‍රැෆික් එක සෙට් වෙන්නේ. මොකද මෙතන තමයි රවුන්ඩ් ද බෝඩ් එක. මාර මේ දිනේ කාහිර පයින්නවා කියන්නේ මාර මේ හුඟක් වෙලා යනවා. අනික වාහනත් එනවා එන ස්පීඩ්. මෙතන නාව කියන්නේ මෙහි තියෙන ඕනම වාහනයක් බලා ගන්න පුළුවන්.